සුබ දවසක් ඔන්න ඔයාලා හැමෝටම. ඔයත් අද මේ එකතු වෙලා ඉන්නේ ප්‍රියශාන් ඇකඩමි YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එකේ වැදගත්කම වෙන්නේ මොකක්ද කියනවා නම් YouTube තුලින් දැන් ඔයාටත් පුළුවන් වෙලා තියෙනවා AI video create කරන්න. ඒ කියන්නේ Google Gemini, ChatGPT, WhatsApp මේ වගේ AI video create කරා වගේම දැන් YouTube එකෙනුත් පුළුවන් වෙලා තියෙනවා AI video generate කරන්න. හැබැයි මේ YouTube එකෙන් AI video generate කරනකොට අනිත් ඒවායින් වීඩියෝ ජෙනරේට් කරනවා වගේ නෙමෙයි, ගොඩක් ක්වොලිටිව හොඳ පැහැදිලිව AI short video generate කරන්න පුළුවන්. මම මේ ගැන පොඩි try එකක් කරලා බැලුවා. එතකොට අනිත් ඒවා වගේ නෙමෙයි, YouTube තුලින්ම AI video generate කරනකොට ගොඩක් ක්වොලිටිව වීඩියෝ එක ජෙනරේට් කරලා දෙනවා අපිට මෙයාලා. ඉතින් අපි බලමු අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද මේක කරන්න කියලා. මුලින්ම ඔයා යන්න ඔයාගේ YouTube එකට. ඔයාගේ හැබැයි YouTube එක අප්ඩේට් වෙලා නැත්තම් අනිවාර්යයෙන්ම අප්ඩේට් කරගෙන ඉන්න. ඉතින් මෙන්න මේ විදිහට මම දැන් මගේ ෆෝන් එකේ YouTube app එකට යනවා. මෙන්න මේ විදිහට තමයි ඉන්ටර්ෆේස් එකක් එන්නේ. ඊට පස්සේ ඔයා යන්න වෙනදා වගේම මෙතන වීඩියෝ අප්ලෝඩ් කරන එකට. මෙතන තියෙනවා, මෙතන ෂෝට් ෆීචර් එකට ගියාට පස්සේ මෙන්න මෙතන දකුණු පැත්තේ උඩම තියෙනවා AI video icon එක. මේක සමහර විට ඔයා අලුත් අප්ඩේට් එක දැම්මට පස්සේ ඒත් මෙතන පෙන්වන්නේ නැත්තම් ඔයා යන්න මෙන්න මෙතන තියෙන මේ යට ටයිමින් පෙන්වන තැනට. එතෙන්ට ගියාට පස්සේ ඔයාට මෙන්න මෙතන පෙන්නයි ඉෆෙක්ට් කියලා එකක්. ඔයා අන්න ඒක ටච් කරන්න. ඒක ටච් කරාට පස්සේ ඔයාට මෙතන පෙන්නයි AI මෙන්න මේ අයිකන් එක. මෙන්න මේකට ගියාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පෙන්නන්නේ. මෙතනින් පුළුවන් ඔයාට ඔයාගේ ෆෝන් එක ගැලරි එකේ තියෙන ෆොටෝ එකක් වුණත් AI වලට හරවන්න. නැත්තම් ඔයාලට පුළුවන් මෙතන ෆොන්ට් එකක් දීලා AI video එකක් ජෙනරේට් කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මෙතන ෆොන්ට් එකක් දෙනවා. ඔයාලට මේ කරන්නේ කොහොමද කියලා පෙන්වන්න ඕන හින්දා ෆොන්ට් එකක් දීලා මෙතනින් AI video එකක් ජෙනරේට් කරන්න යන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක ජෙන් කරන්නේ කියලා. මම නම් ෆොන්ට් එක දීලා මෙන්න මේ විදිහට මෙතනින් next දුන්නා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මෙයාලා අපිට වීඩියෝ එකක් ජෙනරේට් කරලා දුන්නා. මේ බලන්න අර මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා වගේ මේ වීඩියෝ එකේ ක්වොලිටි එක බලන්න. එතකොට අපි අනිත් ඒවායින් AI video එකක් ජෙනරේට් කරද්දි මේ තරම්ම ක්වොලිටි එකට මෙයාලා දෙන්නේ නෑ අපිට ජෙනරේට් කරලා. හැබැයි නමුත් YouTube එකේ එහෙම නෑ. ගොඩක් හයි ක්වොලිටි වල වීඩියෝ එකක් අපිට මෙයාලා ජෙනරේට් කරලා දෙනවා. මේකෙන් ඔයාලට සවුන්ඩ් එක තියෙනවා, සවුන්ඩ් දෙනවා මෙයාලා. ඊට පස්සේ ඔයාලට මෙතනින්ම පුළුවන් එඩිට් කරගන්න පුළුවන්, නැත්තම් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාට මේක මෙහෙමම YouTube එකට අප්ලෝඩ් කරන්න ඕනත් පුළුවන්. මෙතනින් ඔයාට මේ එඩිට් එකක් දාලා මෙහෙම ටයිප් මොකක් හරි දාලා මෙතනින් ඩන් දීලා ඔයාට මෙතනින් නෙක්ස්ට් දීලා YouTube එකට කෙලින්ම අප්ලෝඩ් කරලා දාන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි YouTube එකෙන් AI video එකක් ජෙනරේට් කරගන්නේ. ඉතින් ඔයාට අද වීඩියෝ එක වැදගත් වුණා නම් වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න. ඔයා ප්‍රියශාන් ඇකඩමි YouTube channel එකට අලුත් කෙනෙක් නම් ඔයා තාම channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම notification එක මගින් වීඩියෝ පළ කිරීම බලන්න එහා පැත්තේ තියෙන bell icon එකත් all දාලා තියාගන්න අමතක කරන්න එපා.